සිංහ 9200 පෝටබල් මැෂින් එක. මේක මෑත කාලේ ලංකාවේ විකුණපු පෝටබල් මැෂින් වලින් ඇත්තටම හොඳ එකක්. මේකට දැන් ඇත්තටම මොන කාරණාවක් නිසාද නැහැ මේක නවත්තලා තියෙනවා E200 කියලා එකක් එනවා. පෞද්ගලිකව මම නම් ඒකට එච්චර කැමති නෑ. 9200 ඊට වඩා ගොඩක් ඉස්සරහින් ඉන්නවා කියලා හිතනවා. දෙකම එක වගේ ඩිසයින් උත් එක වගේ. නමුත් 9200 හොඳයි E200ට වඩා. ඉතින් මේක පාවිච්චි කරනකොට බොහොම පරිස්සමෙන් පාවිච්චි කරන්න ඕනේ. හොඳ මැෂින් එකක්. ඒ වගේම සංවේදී කොටස් ගොඩක් තියෙනවා. ඉතින් ඇතුළ දැකලා නැති අය ගොඩක් අය ඉන්නවා. ඔයිල් කරන්නේ කොහොමද කියලා හෙවුවා. ඒක ගැන තමයි මේ වීඩියෝ එක කරන්න යන්නේ. මේ මැෂින් එකේ මේ තියෙන්නේ පවර් සප්ලයි එක. පවර් සප්ලයි සර්කිට් එක ඉස්සරහා පැත්තේ තියෙන්නේ. මේ තියෙන්නේ නීඩල් බාර් එකේ ස්ටෙප් අරන් දෙන මෝටරේ. මේකේ මෝටර්ස් වෙන වෙනම තියෙනවා. නීඩල් බාර් එක වැඩ කරන්නේ මේ මෝටර් එකෙන්. මේකේ මේ ඔයිල් කරනකොට පරිස්සමට චුට්ට වැඩ කරන හැම තැනටම දාන්න ඕනේ. මේ පැත්තෙන් ඉස්සරහින් පේනවා නීඩල් බාර් එකේ මෝටර් එකයි නීඩල් බාර් සෙක්ෂන් එක. ඉතින් ඔයිල් කරනකොට බොහොම පරිස්සමෙන් කරන්න ඕනේ. මේ ඉලෙක්ට්‍රොනික පාර්ට්ස් වලට ඔයිල් යන්න දෙන්න බෑ. ඒ අර මැෂින් එකේ වැඩ කරන සියලුම තැන් වලට ඔයිල් දාන්න ඕනේ බොහොම චුට්ටක්. ඊට පස්සේ මේකේ වීල්ස් දෙකක් තියෙනවා. ගිය මේ කැරියර් එකේ හොරිසොන්ටල් වීල් එකයි අනිත් වීල් එකයි. ඒකට ග්‍රීස් ගෑවට කමක් නැහැ. හැබැයි බාල ග්‍රීස් ගන්න එපා. අවශ්‍යත් නැහැ ඔයිල් කරන නිසා. මේ තියෙන ෆීඩොක් එක වැඩ කරන මෝටර් එක. මේ තියෙන ඉස්සරහා පැත්තේ තියෙන්නේ ඇත්තට මේකේ මොලේ වගේ තමයි ඩිසයින් ටික හදලා මෝටර් ටික කමාන්ඩ් කරන්න එතනින්. මේ තියෙන බොබින් වයින්ඩර් එක. මේ තියෙන මේන් මෝටර් එක. මේකෙන් තමයි මැෂින් එක කරකවන්නේ. ඒකත් එක්ක මෙහා පැත්තේ ෆීඩොක් එක අවස් යන්නේ. ෆීඩොක් එක ගමන් කරන්න කොහොමද කියලා තීරණය කරන මෝටරේ. එහා පැත්තේ තියෙන පොඩි මෝටරේ. මේක මේන් මෝටර් එක. මේ තියෙන ටෙන්ෂන් එක. මෙතන ගොඩක් වෙලාවට අවුල් යන වෙලාවල් තියෙනවා. කුණු හිම ඇවිල්ලා නැවතිලා. මේ තියෙන පොඩියට දකුණු පැත්තෙන් ඔය පොඩියට තියෙන වයර්ස් ගිහිල්ලා තින්නේ ෆීඩොක් එකේ මෝටර් එක. ඉතින් මේකේ කොටස් බොහොම සියුම් පාවිච්චි කරනකොට බොහොම පරිස්සමෙන් පාවිච්චි කරන්න ඕනේ. බොහොම ස්මූත් මැහෙනවා. මේ තියෙන මේ වීල් එකෙන් තමයි කැරියර් එක ඉස්සරහට පස්සට ෆීඩොක් එක ඉස්සරහට පස්සට අරන් දෙන්නේ. මේකේ ෆීඩොක් එක ඉස්සරහට වැඩ කරනවා වගේම ආපස්සටත් වැඩ කරනවා මොස්තර මැහෙනකොට. ඉතින් මේ ටේක් අප් ලිවර් වලට එහෙම දූවිලි තියෙනවා නම් සුද්ධ කරලා ඔයිල් බොහොම සුළු වශයෙන් දාන්න ඕනේ. මෙන්න මෙතන විශේෂයි. මේකින් තමයි එම්බ්‍රොයිඩර් කරනවා නම් ඒ වෙලාවට ෆීඩොක් එක පාත් කරගන්නේ. ෆීඩොක් පාත් කරන්න අවශ්‍ය හැම වෙලෙදී මෙතනින් තමයි පාත් කරගන්නේ. මේක ගැන ටිකක් සැලකිල්ල දක්වන්නේ ඒ ස්විච් එක සමහරක් විට නොදැනුවත්වම අනිත් පැත්තට වැටලා තියෙනවා වෙන්න පුළුවන්. එතකොට රිදි ඉස්සරහට යන්නේ නැහැ. සමහරක් වෙලාවට සමහරක් අය මැෂින් එකේ අවුලක් කියලා හිතන වෙලාව. මේ තියෙන්නේ නීඩල් බාර් එකේ මෝටර් එක නැවතත් අපිට පේනවා. ඉතින් මේකේ මෝටර්ස් 3ක් තියෙනවා. ඉතින් සමහරක් වෙලාවට මේ මැෂින් හිර වෙනවා. ඉතින් හිර වෙච්ච වෙලාවට ඔයිල් වලින් අපිට බැරුව යනවා. කෑලි අඬු වලින් අල්ලලා ෆ්ලැට් ස්ක්‍රූ පුනියන් තියලා ගහලා කැරි ඩැමේජ් කරගන්න එපා. WD-40 ඒ අදාළ හිර වෙච්ච තැනට ස්ප්‍රේ කරලා ටිකක් වෙලා තියලා කරකවන්න. එතකොට ඔයාලට බුරුල් කරගන්න පුළුවන්. හැබැයි ඔයිල් වගේම තමයි WD-40ත් මෝටර් සහ පරිපත වලට කියන්නේ සර්කිට් දෙකට කන්ට්‍රෝල් සර්කිට් එකට සහ පවර් සර්කිට් එකට යන්න දෙන්න එපා. ඉතින් මැෂින් එක සුද්ධ කරනලාට බලන්න මේ ටෙන්ෂන් එකේ ටෙන්ෂන් ඩිස් දෙක අතරේ කුණු ගිහිල්ලා තියෙනවා කියලා. ඒක අයින් කරලා මැෂින් එක ගලවන්න කලින් නූල් දාලා ඇදලා බලන්න අතින් අදිනවල කැඩෙන්න ගන්නට සතුට තියනවාද කියලා. සාමාන්‍යයෙන් ටෙන්ෂන් එක නම්බර් 4 වල විතර වගේ තියෙනකොට එහෙම නැත්නම් අපිට පුළුවන් මේ කළු පාට නට් එක ඉස්සරහට කරකවලා ටෙන්ෂන් ටිකක් වැඩි කරගන්න. එතකොට කේස් එක හයි කරපුවාම කිසිම අවුලක් නැතුව ඒ වැඩේ කරනකොට නම්බර 4 5 විතර තියලා තද කරගන්න අවශ්‍ය ප්‍රමාණයට ඉස්සරහට පස්සට අරගෙන වැඩි කරලා අඩු කරලා එතකොට ටෙන්ෂන් අඩු වැඩි කරගන්න පුළුවන්. අනිත් එක තමයි සර්කිට් එක මූණ ගලවන්න සර්කිට් එකෙන්
වයර් වල ක්ලිප් ගලවනකොට සහ හයි කරනකොට පරිස්සම් වෙන්න පින් කැඩෙන්න පුළුවන්. බොහොම පරිස්සමෙන් ගලවන්න ඕනේ. අපිට මූණ ගලවන්න වෙනවනේ. එතකොට ෂටල් එකේ තියෙන ඇන දෙක මේ කොළ පාටට ගම් කරලා තියෙන්නේ අපිට සීරු මාරු කරන්න තියෙන ජස් කරන්න තියෙන ඇනේ. ඒකට ගම් දාලා තියෙන්නේ. නමුත් කාලයක් යනකොට ටෙන්ෂන් මදි වෙන්න පුළුවන්. කිසිම ගැටලුවක් නැහැ. ඒකට දාලා තියෙන ගම් ටික සුද්ධ කරලා ස්ප්‍රින් එක තද කරන්න ඇතුලේ තියෙන කුණු ටික සුද්ධ කරන්න පුළුවන්. නමුත් මේ ෂටල් එක ස්ප්‍රින් එක සම්පූර්ණයෙන්ම එළියට එන විදිහට යන දෙකම ගලවන එක නම් එච්චර හොඳ නැහැ. වම් පැත්තේ තියෙන ගම් කරලා තියෙන ලොකු ඇනේ කරකවලා නූල් තද කරන ඉබුල් කරන එක කරන්න ගලවලා සම්පූර්ණයෙන් එළියට ගන්න එපා ස්ප්‍රින් එක. ගලවන්න නැතුව ඔතනින් බුරුල් කරලා ඉවරලා අලපෙනෙත්තක් වගේ දෙයකින් සුද්ධ කරගන්න පුළුවන් අපූර්වට. ෂටල් එක ගලවනකොට දානකොට බොහොම පරිස්සම් වෙන්න. චුට්ටක් මේ වෙලා නීඩල් එක මේකේ වැදලා ඩැමේජ් වුණොත් මහන්න බැරි විදියට නූල් හිර වෙනවා. අනිත් තමයි මැෂින් එක ගලවනකොට මේ ක්ලිප් තියෙනවා මේ වටේ කව එක හයි වෙන ක්ලිප් තියෙනවා. ඒ ක්ලිප් කඩා ගන්න එපා. ආයේ මැෂින් එක හයි කරනකොට කව එක හරියට හේතු වෙන්න යනවා. මැෂින් එක ගලවන්න ඈඩ් කරනකොට කවර් එක පොඩ්ඩක් ඇහැ හොඳට දාලා බලලා ක්ලිප් තියෙන තැන් වලට පොඩි ස්ක්‍රූ ඩ්‍රයිවර් එකක් තියලා ක්ලිප් ටික පන්නන නැත්නම් ඒ ක්ලිප් කැඩිලා යනවා. ඒ වගේ තමයි ගලවන ඇන ටික ඔක්කොම ආපු දාන්න ඇන වැඩි කරගන්න එපා. හයි කරලා ඉවර වෙනකොට හැම තවුවකම තියෙන ඇන ටික මතක් කරලා දාන්න. මැෂින් එක ගලවපුවාම ඇතුළෙත් අපිට ගලවන්න වෙන ඇන දෙකක්. ඒ ඇන දෙකත් මතක් කරලා දාන්න. කවර යනවා නොදා ඉන්න එපා. නූල් දානකොට බොබින් එක උතනකොට ත්‍රෙඩ් ටෙන්ෂන් එකට දාලා බොබින් වයින්ඩර් එකට දාලා ඔතන්න අතින් අල්ලලා නූල් අතින් අල්ලන් ඔතන්න එපා. මේ විදිහට තුපහම තමයි නූල් හරියට හොඳට එතෙන්නේ. සමහරක් අය කියනවා 9200 ස්පීඩ් එක අඩුයි කියලා. නෑ ඉතින් ඇත්තට මේ මැෂින් එකේ කරන්න පුළුවන් දේවල් එක්ක සහ කරන දේවල් එක්ක හරියන ස්පීඩ් එක තමයි තියෙන්නේ. බොබින් එක ෂටල් එකට දානකොට නූල් ඔතලා තියෙන පැත්තට විරුද්ධ පැත්තට දාන්න. නූල් ඔතලා තියෙන පැත්තට නෙමෙයි. ඊට පස්සේ මේ කට් එකකින් මේ පැත්තට අරගෙන පිටිපස්සට කරලා තියන්න. මාන පටන් ගන්නකොට උඩට ගන්න පුළුවන් ඉදි කටුවෙන් පටලලා. ඉදි කටු දානකොට HA 20/20 හෝ HA 20/45 20/45 පාවිච්චි කරනවට වඩා හොඳයි 14 ඉදි කටුවක් පාවිච්චි කරන්න. ඒක අයිඩියල්. ගොඩක් මහත් ඉදි කටු මේකට පාවිච්චි කරන්න එපා. ඉස්සරහ කාණුව වගේ තියෙන රවුම් පැත්ත ඉස්සරහට. ඒ කියන්නේ නීඩල් කර්ව් එක තියෙන උඩ හරිය හයි වෙන හරිය පැට් පැත්ත අපිට විරුද්ධ පැත්තට හයි කරන්න ඕනේ. සම්පූර්ණයෙන් උඩට උස්සලා හයි කරන්න නීඩල් එක. බාලින් ඉදි කටු නම් පාවිච්චි කරන්න එපා. මේකට මේ වැදිලා තුවාල වෙනවා. මේක ස්ලයිඩ් ප්ලේට් එක තියෙන ගල්වල අතර ගන්න පුළුවන් විදිහට. ඒක ටිකක් පරිස්සමෙන් පාවිච්චි කරන්න. හයිය පොඩ්ඩක් මදි. නමුත් ඊට වඩා හයි එකක් එතෙන්ට පාවිච්චි කරන්නත් බෑ. වම් පැත්ත ඇතුළු රින්ග් වල දකුණු පැත්ත අත කරාම ලොක් වෙනවා. නූල දානකොට මේ ත්‍රෙඩ් ගාඩ් එකට දාලා ටෙන්ෂන් එක හරහා පහළට ගන්න. එහෙම කරනකොට ෆුට් එක උස්සලා තියන්න මැෂින් එකේ. ටෙන්ෂන් එක හරහා වැටෙන්නේ නැහැ. නැත්තම් පුට් එක පාත් කරලා තිබුණොත් දාලා තනිය අතින් අමාරුයි උඩට අරගෙන මැෂින් එක අතින් කරකවලා අරගෙන ටේක් අප් ලිවර් එකට දාලා හරි ටේක් අප් ලිවර් එකෙන් දැම්මා. අතින් ඇදලා බැලුවා කැඩෙනු ගන්නට තද තියෙනවා කියලා. තද නැත්තම් ටෙන්ෂන් එකෙන් තද කරගත්තා. පහළට අරන් ආවා. ත්‍රෙඩ් ගාඩ් එකට දැම්මා. ඉදි කටුවට දැම්මා. ඔච්චර තමයි හරි ලේසි නූල් ලඟුනන්න. ඊට පස්සේ අපිට මේ ප්ලස් බටන් එකකින් පුළුවන් මැහුම් වල ස්ටිචස් ලෙන්ත් එක මැහුම් වල පරතරය වැඩි කරන්න. යට එකකින් පුළුවන් සික්සැක් වයිඩ් එක වැඩි කරන්න. يعني විත් එක වැඩි කරන්න. සික්සැක් කොච්චර පළද කියන එක. ඉතින් මෝස්තර මහනට අර ලස්සනට මේක පළලත් ටිකක් වැඩිපුර හදා ගන්න පුළුවන්. ලස්සන සුපර් සික්සැක් ඩිසයින් ටිකක් තියෙනවා. E200 මැෂින් එකත් මේකට ගොඩාක් සමානයි. මම කියන්නේ මෝස්තර වලින්. ඉතින් ඒ වුණාට දෙකේ ක්වොලිටි එකේ නම් වෙනසක් තියෙනවා. E200ට වඩා මේක ඇත්තටම හොඳයි ස්මූත් සහ මැෂින් එකේ ඇතුළේ තියෙන පාර්ට් වලත් ක්වොලිටි එකේ ලොකු වෙනසක් තියෙනවා. ඩිසයින් වලදී සහ පාවිච්චි කිරීමේ දෙකම එක වගේ. ක්වොලිටි එක විතරයි වෙනස් වෙන්නේ. නැවතත් මම ඔබට පෙන්නන්නේ මේ
ටේක් අප් එකට වැටිලා තියෙන විදිය. ඉතින් මෙතෙන්ට නූල දාලා අතින් අදිනකොට කැඩෙන්න නොකැඩෙන ගානට තියෙන. මෙතෙන්ට නිකන් නූල දාලා ෆුට් එක පල්ලෙහාට දාලා ඇදලා බලනවා කැඩෙන්න නොකැඩෙන ගානට නූල තදද කියලා. තද නැත්තම් ටෙන්ෂන් එකකින් තද කරගන්නවා. තද වෙටනම් පුරුල් කරගන්න පුළුවන්. හැම මැෂින් එක ඕන මැෂින් එක අතින් අදිනකොට කැඩෙන නොකැඩෙන ගානට නූල් තද කරගන්න. එතකොට ලෙඩ අඩුයි. ඉතින් මේ වගේ තව වීඩියෝ එකක් කරන් ඔයගොල්ලෝ හම්බෙන්න එන්නම්. එහෙමනම් සුබ දවසක්.